Hi everyone. ඉතින් කොහොමද හැමෝම හොඳින් ඉන්නව නේද? ඔන්න මම අදත් ඔයාගේ ළඟට තව අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් අද වීඩියෝ එකෙත් මම අරගෙන ආවේ dry skin එකට හොඳම moisturizer lotion එකක් ගැන. ඉතින් මේ moisturizer lotion එක ගැන වෙනම වීඩියෝ එකක් ඔයාලට අරගෙන එන්න හේතුව තමයි ඇත්තටම මේක ගොඩක්ම හොඳ moisturizer එකක්. ඉතින් මම හිතුවා ඒ ගැන වෙනම වීඩියෝ එකකින් ඔයාලට කියන්න. ඉතින් අපි ගිහිල්ලා බලමු මොනවාද මේ විස්තර කියලා. ඇත්තටම ස්කින් එක ඩ්‍රයි වුණාට පස්සේ අපේ ස්කින් එක ඇත්තටම ලස්සනට පෙන්වන්නේ නැහැ. ඉතින් ස්කින් එකේ අපි ස්කින් එක චුට්ටක් කැසුවට පස්සේ සුදු පාට ඉරි එනවා නම්, ඒ වගේම ස්කින් එකේ කොරළ ස්වභාවයක් තියෙන, ඒ වගේම ස්කින් එකේ මොයිස්චරයිසර් ගතියක් නැත්නම්, ඉතින් ඇත්තටම ස්කින් එක ඩල් වෙලා නම් ගොඩක් හැතට තමයි අපේ ස්කින් එක පෙන්වන්නේ. ඉතින් ඇත්තටම අපේ ලස්සන ඔෆ්නං වල පෙන්වන අපේ ශරීරයේ තියෙන විශාලම අවයවය තමයි මේ සම කියන්නේ. ඉතින් සම ලස්සනයි නම් ඇත්තටම ඒ කෙනා ගොඩක් ලස්සනයි. ඉතින් ඒක නිසා අපි මේ සමේ මොයිස්චරයිසර් ගතිය රැකගන්න, ඒ වගේම සමේ පෙයා ගතිය වැඩි කරගන්න, ඒ වගේම සම හොඳින් ලස්සනට ක්ලීන්ව පිරිසිදුව තියාගන්න එක ගොඩක්ම වැදගත්. ගොඩ දෙනෙකුට තියෙන ප්‍රශ්නයක් තමයි මොයිස්චරයිසර් ලෝෂන් එකක් අපි යූස් කරපු ගමන්ම ස්කින් එක හරිම ලස්සනට හොඳට තියෙනවා, කිසිම ඩ්‍රයි ගතියක් නැතුව හොඳ මොයිස්චරයිසර් ගතියකින් යුක්තව. නමුත් ටික වෙලාවක් ගියාට පස්සේ ස්කින් එක අහපව් තිබුණ තත්ත්වයටපත් වෙලා ගොඩක් ඩ්‍රයි වෙනවා. ඉතින් මෙන්න මේ ස්කින් එක මේ විදිහට ඩ්‍රයි කරන්නේ නැතුව ඇත්තටම ස්කින් එක හොඳ මොයිස්චරයිසර් ගතියකින් යුක්තව තියාගන්න පුළුවන් මොයිස්චරයිසර් එකක් ගැන තමයි මම අද කියන්නේ. ඒ මොයිස්චරයිසර් ෆල්මාස් බ්‍රෑන්ඩ් එකෙන් එන Heal Softens මොයිස්චරයිසර් එක. ඇත්තටම ගොඩක්ම හොඳ මොයිස්චරයිසර් එකක් මේක. ඉතින් මම ඔයාලට පාවිච්චි කරන්නේ නැතුව බ්‍රෑන්ඩ් එකක් හොඳයි කියලා කියන්නේ නැහැ. මම මීට කලින් වීඩියෝස් වලිනුත් ඒ සම්බන්ධව කිව්වා ඔයාලට. ඉතින් මම දැන් මාසික විතර ඉඳන් මෙන්න මේ මොයිස්චරයිසර් එක තමයි යූස් කරේ. ෆල්මාස් කියන්නේ ගොඩක් හොඳ බ්‍රෑන්ඩ් එකක්. USA වල නිෂ්පාදනය කරන හොඳම නිෂ්පාදනයක්. ඉතින් ඒක නිසා කිසිම බයක් නැතුව අපේ ස්කින් එකට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම ඔයාලට මීට කලිනුත් අරගෙන ආවා හොඳම බොඩි ලෝෂන්, ඒ වගේම මට හොඳම රිසල්ට් ලැබුණු බොඩි ලෝෂන් කියලා මම වීඩියෝස් එකක් අරගෙන ආවා මීට කලින්. ඉතින් මම මේ ගැන වෙනම වීඩියෝ එකක් අරගෙන ඉන්නේ හේතුව තමයි ඇත්තටම මට තවත් හොඳම ප්‍රතිඵල ලැබුණු හොඳම බොඩි ලෝෂන් එකක් තමයි මේ ෆල්මාස් එකේ එන බොඩි ලෝෂන් එක. ඉතින් මේක කොකෝ බටර් ෆෝමියුලා එකක් තියෙන්නේ. ඒ වගේම විටමින් E අඩංගු වෙනවා. ඒ වගේම ඩේලි ස්කින් තෙරපි එකක් මේක. ඉතින් ඒ වගේම පැය 24ක් පුරාවට අපේ ස්කින් එක හොඳ මොයිස්චරයිසර් ගතියකින් යුක්තව තියාගන්නවා මේ මොයිස්චරයිසර් එක. ඒ වගේම මේ මොයිස්චරයිසර් එකේ තියෙන විශේෂත්වය තමයි ඇත්තටම පැහැදිලි ඉන්ග්‍රේඩියන්ට්ස් පිළිබඳව දැනුවත් කරලා තියෙනවා. ඒ වගේම අපු ගමම්ම හරිම ඉක්මනට ස්කින් එකට හොඳට මේ මොයිස්චරයිසර් එක උරා ගන්නවා. අපට ඇලෙන විදිහ ස්කින් එකේ ඇලෙන විදිහට ඔයිල් නිකන් අර ඔයිල් ගතිය පිටින් කැතට පෙන්නන විදිහට, ඒ වගේම ස්කින් එකට අපහසුතාවයක් දැනෙන විදිහට මේ මොයිස්චරයිසර් එක අපේ ස්කින් එකේ හිටින්නේ නැහැ. ඒ වගේම කියන්න ඕනි ස්කින් එකේ සන්බර්න් තියෙයි නම් ඒවත් ඉවත් කරලා දානවා. ඒ වගේම චූටි මාක්ස් ඇන් ස්කාර්ස් තියෙයි නම් ඒවත් ඉවත් කරලා දාන්න පුළුවන් හැකියාවක් මේ මොයිස්චරයිසර් එකට තියෙනවා. නියමාකාරයෙන් නිෂ්පාදනය කරන හොඳම බ්‍රෑන්ඩ් එකකින් එන දේවල් අපට පාවිච්චි කරන්න බය වෙන්න දෙයක් නැහැ. ඉතින් මේකේ අවශ්‍ය සියලුම දේවල් දාලා තියෙනවා. ඒ වගේම හොඳ ප්‍රසිද්ධ බ්‍රෑන්ඩ් එකක් මේක. ඉතින් ඒක නිසා අපිට බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මේ බොඩි ලෝෂන් එකෙන් පොඩ්ඩක් ඔයාලට අරගෙන පෙන්නන්න. අනිත් ලෝෂන් වලට වඩා වෙනසක් මේ ලෝෂන් එකේ තියෙනවා. අපි ෆ්‍රිජ් එකේ තියලා තියෙන අපි කැමට ගන්න බටර් එකක් ෆ්‍රිජ් එකෙන් එළියට අරගෙන ටික වෙලාවක් ගියාට පස්සේ අර තියෙන අමුතු ෂයින් එකත් එක්ක අන්න ඒ වගේ පෙනුමක් තමයි මේ ලෝෂන් එකේ තියෙන්නේ. මම මේකෙන් ටිකක් අරගෙන මෙතන ආලේප කරලා පෙන්නන්න. ඉතින් හරිම ඉක්මනට ස්කින් එකට ඇබ්සෝබ් වෙනවා.
මෙන්න මේ විදිහට තමයි මොයිස්චරයිසර් එක තියෙන්නේ. ඒ වගේම හරිම සුවඳයි. ආස හිතන විදිහේ සුවඳක් තමයි මේ මොයිස්චරයිසර් එකේ තියෙන්නේ. මම කරන්නේ ඇත්තටම මම උදේට වොෂ් එකක් දාගත්තට පස්සේ මගේ මුළු ඇඟේම මම මේ මොයිස්චරයිසර් එක ආලේප කරනවා. ඒ වගේම මම අහපව් රැට නිින්දට යන්නටත් පෙර වොෂ් එකෙන් පස්සේ මගේ මුළු ඇඟේම මම මේ මොයිස්චරයිසර් එක ආලේප කරනවා. ඒ වගේම කියන්න ඕනේ ඇත්තටම කොකෝ බටර්, ෂෙයා බටර්, ඒ වගේම විටමින් E ඉන්ක්ලූඩ් වෙලා එන මේ මොයිස්චරයිසර් වල ඇත්තටම හයි මොයිස්චරයිසර් ගතියක් තියෙනවා. ඉතින් ඒ ඉන්ග්‍රීඩියන්ට්ස් අඩංගු මොයිස්චරයිසර් පාවිච්චි කරන එක අපේ ස්කින් එකටත් ගොඩක්ම හොඳයි. ඒ වගේම කියන්න ඕනේ ස්කින් එක ගැඹුරින්ම හොඳට සොෆ්ට් කරනවා මේ මොයිස්චරයිසර් එක. ස්කින් එක හොඳට මොයිස්චරයිසර් කරන ගමන්, ස්කින් එක හොඳට සොෆ්ට් කරන ගමන් ස්කින් එකට අමුතු ෆෙයා බ්‍රයිට් කලර් එකකුත් ලබා දෙනවා. ඉතින් මම හිතනවා මම අද ගෙනාපු මේ වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඒ වගේම ඔයා තාමත් වීඩියෝස් බලන්නේ මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම ඔයාලට මගෙත් එක්ක මගේ ගංගු with beauty tips FB page එක හරහත් Instagram හරහත් මාව සම්බන්ධ කරගන්න පුළුවන්. මේ වීඩියෝස් ඔයාලගේ යාළුවන්ටත් බලාගන්න ෂෙයා කරන්න. ඉතින් ලයික් කරන්න, කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. අහපුව දවසක මේ වගේ තව අලුත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මම එන්නම් ඔයාගේ ළඟට. එහෙමනම් හැමෝම පරිස්සමින් ඉන්න. සුබ දවසක්. බයි.